KMD 1000 YouTube channel එකට ඔයගොල්ලෝ අදත් ආදරෙන් සාදරයෙන් පිළිගන්නවා. අද ගෙනල්ලා තියෙනවා සිංහලෙන් හඩ කාපු 1998 රිලීස් වෙච්ච පොලි මූවි එක. ඔයා මගෙන් ඈත් වුණොත් මං ළඟට පියාඹලා එන්න පුළුවන් නේ. හරි මේ මොකක්ද? ආයේ පින්තූර සෙල්ලම පටන් ගත්තා. ඔතන තියෙන්නේ පිටි, සීනි, බිත්තර කවලම් කරලා දාලා හදපු ලස්සන කේක් එකක්. සල්ලි ඕන කරන්නේ මොකටද කියලා නේද ඔයා ඇහුවේ? සල්ලි නැතුව අද කාලේ මොකුත්ම කරන්න බෑ. ඊයේ පෙරේදා තෙලුත් ගණන් ගියා. ඔයාද ඒ කිව්වේ? දැන් ඔයාට ඕන උනේ මං කතා කරනවා බලන්න නේ. ඒකට නිකන් අඹ කෑලි පෙන්නුවේ මට. කාලේ සුන්දර කාලේ ඔව් ඔව් එන්න තාලෙට නටමු අපි. මූවි එක ෆැමිලි ඇඩ්වෙන්චර් ගණනට තමයි අයත් වෙන්නේ. ඒ කියන්නේ කිසිම ප්‍රශ්න නැතුව වගේ පවුලේ අය එක්කම මේ මූවි එක රස විඳින්න පුළුවන්. මූවි එකට IMDb එකේ 10න් 6.5 ලැබිලා තියෙනවා. කතාව යන්නේ කොළ පාට ලස්සන ගිරවෙක් වටා. ඉතින් මේ ගිරව සාමාන්‍ය ගිරවෙක් නෙවෙයි. මිනිස්සුන්ම හොඳින් තේරුම් ගන්න පුළුවන් කතා කරන ගොඩක් බුද්ධිමත් ගිරවෙක්. මේ ගිරව වටා තමයි සම්පූර්ණ කතාව යන්නේ. විශේෂයෙන්ම කියන්න ඕනේ මේ මූවි එක සිංහලෙන් හඩ කාලා තියෙන විදිය මාරම ලස්සනයි. ඒ වගේ මූවි එකේ ස්ටෝරි එකත් ආයි කියන්න දෙයක් නෑ, ගොඩම ලස්සනයි. සිංහලෙන් හඩ කාපු පොලි මූවි එක ගැන තව වැඩිදුර විස්තර දැනගන්න කැමති හැමෝම මේ වීඩියෝ එක පහළ ඩිස්ක්‍රිප්ෂන් එක සහ කමෙන්ට් සෙක්ෂන් එක කියවලා බලන්න. මේ වල තියෙන ලින්ක් 7777 කියන පාස්වර්ඩ් එක දීලා අන්ලොක් කරගන්න පුළුවන්. පොලි මූවි එක කිසිම ප්‍රශ්න නැතුව ඕනම වයස් සීමාවක ඉන්න කෙනෙක්ට බලන්න පුළුවන් වගේම සමහර මිනිස්සු ඔයාට හොඳක් කරනවා කියලා ඔයාට හොඳ මූණ පෙන්නගෙන හිටියට ඇත්තටම මේ කෙනාගේ සැබෑ මූණ ටිකක් කල් ගියාට පස්සේ තමයි ඔයාලට තේරුම් ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ මූවි එකේදී ඒ ගැන ගොඩක් හොඳට පෙන්නලා දීලා තියෙනවා. හැමෝම මේ මූවි එක අනිවාර්යයෙන්ම බලන්න කියලා මම කියනවා. ඔයා ආසාවෙන් බලයි කියලා මට විශ්වාසයි. එහෙමනම් තවත් දවසක මේ වගේ ලස්සන මූවි එකකින් ඉක්මනටම හමු වෙනකන් දැන් සමුගන්නවා. මේ KMD 1000 YouTube channel එක ගිහින් එන්න හැමෝම හොඳින් ඉන්න. කරපිහ දාලා හොඳට බලන්න.